අද දිනත් ලිබර්ටි වටරවුමේ ජනතාව පාරට ඇවිල්ලා තියෙනවා. අද මාර්ගය නැවත ප්‍රතිසංස්කරණය කරලා තියෙනවා. එන්ජිනේරුවන් පොලිසියේ ඉන්න මාර්ග එන්ජිනේරුවන් විසින් අර පැත්තේ වාහන අඩුව තියෙද්දි මේ පැත්තේ පාර පොඩි කරලා මම හිතන්නේ අපිට මෙතන විරෝධතාවයට වැඩිපුර අවධානය ලබා දීම සඳහා මේ පැත්තට වාහන යොමු කරලා තියෙනවා. පොලිසියට කොල්ලුපිටිය පොලිසියට ස්තුතිවන්ත වෙනවා. කෙසේ නමුත් අද දිනත් ලිබර්ටි වටරවුමේ මේ ජනතාව පාරට ඇවිල්ලා තියෙනවා. මේ පද්ධතිය වෙනස් වෙන්න ඕනේ, මේ ක්‍රමවේදය වෙනස් වෙන්න ඕනේ කියන අදහසෙන් මේ ජනතාව පාරට එන්නේ මුකුත් සඳහා නෙමෙයි. මේ වෙනස සිදුවිය යුතුයි මේ රටේ. මේ විදියට රටක් ගෙනියන්න දෙන්න බෑ. මේ විදියට රටක් හරියන්නේ නැහැ. මේ විදියට රටක් වෙනස් කරන්න බෑ. දැන් බලන්න අර පැත්තෙන් එන වාහනයි මේ පැත්තෙන් එන වාහන ප්‍රමාණයයි. මේ ලිබර්ටි වටරවුමේ විරෝධ අර පැත්ත කොච්චර වාහන නැද්ද? මේ පැත්ත කොච්චර වාහන පිරිලාද? ඒ කරලා මේ පැත්ත හිර කරලානේ. මේ තියෙන්නේ මාර්ග සංවර්ධනයේ අලුත් දැක්ම. දැක්කද? එන්ජිනේරුවරුන්ට එහා ගිය ශ්‍රී ලංකා පොලිසිය. අර පැත්තට ඉඳ දීලා අර පැත්තේ වාහන නැහැ. මේ පැත්තට වහලා මෙතන වාහන ඔක්කොම හිර වෙලා අර පැත්තෙන් ටර්න් එක අරගෙන කඩාගෙන එනවා. මෙතන හිර වෙනවා. හරි. ඉතින් ඔන්න ඔහොම තමයි අපේ ශ්‍රී ලංකා පොලිසියට ජය වේවා කියනවා. කෙසේ නමුත් අපේ උද්ඝෝෂණ ස්ථානයට වැඩිපුර ඇස් යොමු වෙන ආකාරයේ වැඩක් සිද්ධ වෙලා තියෙනවා. ඒ කෙසේ නමුත් අපි අද සම්බන්ධ වෙන්න අද වෙනකොට බදු බර ඉහළ යනමින් පවතිනවා. මොකද හිතන්නේ ක්‍රිස්? සුබ සන්ධ්‍යාවක්. අදත් අපි ලිබර්ටි වටරවුමේ එක්රැස් වෙලා ඉන්නේ වගවීම සහ පද්ධති වෙනසක් වෙනුවෙන්. 2024 අවුරුද්ද පටන් ගද්දී මං හිතන්නේ ගොඩක් අම්මලා තාත්තලාට තේරුම් ගියා මේ වැට් එක කොහොමද බලපාලා තියෙන්නේ කියලා. ඒගොල්ලොන්ගේ ඉස්කෝල ළමයිට පොත්පත් ඇඳුම් ඉස්කෝල වලට බෑග් සපත්තු ගන්න යනකොට. ඉතින් මේ රට බංකොලොත් වෙලා තිබ්බා. හරි. බදු අය කරන්න ඕන. හරි. මහජනයා ඒකට දායක වෙන්න ඕන. හරි. හැබැයි දේශපාලඥයා මොකද්ද කරන සැක්‍රිෆයිස් එක? ඒ කියන්නේ ඒගොල්ලෝ මොකද්ද කරන මේ මොකද්ද කියන්නේ කැපකිරීම මොකද්ද සිංහලෙන්? කැපකිරීම මොකක්ද ඒගොල්ලෝ කරන කැපකිරීම? රනිල් වික්‍රමසිංහ ගිය අවුරුදු එකමාරට 14 වතාවක් පිටරට ගියා. අනේ යන්නේ තනියම නෙමෙයි. යන්නේ රොත්තක් අරගෙන. ඉතින් මේ අර අපි දැක්කා මේ ක්ලයිමට් කොන්ෆරන්ස් එකට. ඒ කියන්නේ දේශගුණික විපර්යාසය සම්බන්ධ සමුළුවට 80ක් අරගෙන ගියා. ඉතින් මෙහෙම මහජනයා මට බදු පිට බදු දානකොට 80 දෙනෙක් අරගෙන යනකොට මේ වගේ සමුළුවකට කොච්චර සාධාරණද? ඔය වගේ සමුළුවකට ජනාධිපති සහ තව එක්කෙනෙක් දෙන්නෙක් ගිහිල්ලා ඉතුරු කට්ටිය Zoom තාක්ෂණයෙන් මේ අන්තර්ජාලය මගින් සම්බන්ධ වෙන්න බැරිද? ඉතින් මේකෙන් පේනවා මුන්ට සත පහක්වත් අපේ ජීවිත ගැන වටිනාකමක් නැහැ. උන්ගේ කිසිම කැපකිරීමක් කරන්නේ නැහැ. හැම කැපකිරීමක් කරන්න වෙන්නේ අපිටයි. හරිද? හැම කැපකිරීමක් කරන්න වෙන්නේ අපිටයි. ඉතින් මිනිස්සු මේක තේරුම් ගන්න ඕන. රනිල් වික්‍රමසිංහ කිව්වනේ මම රාජපක්ෂලගේ යාළුවෙක් නෙමෙයි මම ලාංකිකයන්ගේ යාළුවෙක් කියලා. ඉතින් මහජනයාටම තේරුම් ගන්න පුළුවන් කාගේ යාළුවෙක්ද කියලා. රනිල් වික්‍රමසිංහ මේ අවුරුද්දේ අපි අහන්නේ මේ අවුරුද්දේ අපේ ව්‍යවස්ථාව අනුව ජනාධිපතිවරණය තියන්න ඕන තව මාස කිහිපයකින්. රනිල් වික්‍රමසිංහත් කියලා තියෙනවා ඒක තියෙනවා කියලා. ඉතින් අපි කියන්නේ මතක් කරන්න අපේ ජනාධිපතිට කරුණාකරලා අපේ ව්‍යවස්ථාව අනුව නියමිතව නියමිත වන ජනාධිපතිවරණය තියන්න. අපිට ඔයාගේ වචන විශ්වාස කරන්න බෑ. ඒකට හේතුව අපි අතීතයේ ගත්තොත් ඔයා දිගින් දිගටම අපිට බොරු කියලා තියෙන්නේ. 2020 කිව්වා 2015 කිව්වා 2020 වෙනකොට අපේ ණය බර අයින් කරනවා කියලා. 2000 කිව්වා 2025 වෙනකොට ලංකාව සිංගප්පූරුවක් කරනවා කියලා. අවුරුදු එකමාර කලින් කිව්වා පාස්කු පාරේ සුළුමුළු හොයන්න ස්කොට්ලන්ඩ් යාඩ් එකකින් උනත් ගේන්නන්න ලෑස්ති කියලා. මාස 3කට කලින් ජර්මනිය කියනවා නෑ කාටවත් එක හොයන්න දෙන්නේ නෑ කියලා. ඉතින් මේ වගේ විදේශීය විමර්ශනයක් කරන්න දෙන්නේ නෑ කියලා. ඉතින් මේ වගේ පුද්ගලෙක් තමයි අපේ රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයා. ඉතින් ඒක නිසා රනිල් අපිට ඔයා කියන දෙයක් සතපාකවත් විශ්වාස නෑ. ඒක නිසා ඔබමයි කියලා තියෙන්නේ දැන් ඡන්දේ තියනවා කියලා. ඒක හොඳයි. කරුණාකරලා ඔබගේම වචනේ ඉටු කරන්න කියපු දේ ඉටු කරන්න. ඡන්දය ළඟා වෙනකොට අනේ සල්ලි නෑ අපි බංකොලොත් වෙච්ච රාජ්‍යයක්
මේ එක්කෝ තෙල් පෝලිම එක්කෝ තෙල් දෙන්න පුළුවන් නැත්තම් ඡන්ද දෙන්න පුළුවන්. අර වාගේ අර දකුණු අත වජිර අර පොඩ්ඩක් අපිට තියෙනවා අපිට ඇත්තට සැකයක් තියෙනවා මිනිහට මොකද්ද වෙනමන් දෝෂයක් තියෙනවද කියලා එයාගේ එයා කියන සමහර කතා අනුව. හැබැයි දැන් එයා අන්තිමේදී කිව්වනේ මේ මිනිස්සුන්ට තීරණය කරන්න වෙයි එන අවුරුද්දේ ඒ කියන්නේ 2024 ඡන්දයක් තියෙනවද නැත්නම් ආපහු තෙල් පෝලිම් වලට යනවද කියලා. ඉතින් අපිට හිතෙනවා ආපහු මේ ඡන්දේ ලඟ වෙනකොට මේ වගේ ජිල් මාට් මේ වගේ නිකන් ගේම් එක එළියට එයිද ඡන්දේ හල් දාන්න. ඉතින් කරුණාකරලා මේ ඡන්දේ තියන්න මිනිසුන්ගේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතිය තාවුරු කරන්න පෙන්වන්න තියෙන ප්‍රධානම දේ තමයි ඡන්දය. ඉතින් අපි දැක්ක ජනවාරි 1 වෙනිදා මේ ඩේලි නිවුස් පත්තරේ තියෙනවා අපේ ආර්ථිකය දැන් නියමටම යනවා හොඳටම යනවා. ආණ්ඩුවේ පත්තරේ තියෙනවා ලංකාවේ දැන් අවුරුදු 25කට පස්සේ අපේ ආර්ථිකය ගොඩක් හොඳයිලු. ජනවාරි 1 වෙනිදා පත්තරේ මුල් ආටිකල් එක. ඉතින් ඒක නිසා මම හිතන්නේ ඡන්දය තියන්න මේ කිසිම ප්‍රශ්නයක් වෙන එකක් නැහැ. ඡන්දය තියන්න කිසිම මේ අඩුවක් මේ සල්ලි වල ප්‍රශ්නයක් වෙන එකක් නැහැ. ඒක නිසා කරුණාකරලා ජනාධිපති ඡන්දය තියන්න. බොහොම ස්තුතියි. ස්තුතියි. මේ ආකාරයෙන් ජනතාව පාරට ඇවිල්ලා මේ විරෝධය දක්වනවා. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති අපේ රටේ පද්ධතිය වෙනස් විය යුතුයි. ඉතින් ඒ පද්ධතිය වෙනස් වීම කර ගැනීම සඳහා මේ ආකාරයෙන් මිනිස්සු පාරට එන්නේ මේ ආකාරයෙන් පුවරු ප්‍රදර්ශනය කරගෙන පාරට එන්නේ ඇයි? මේ ආකාරයෙන් පුවරු ප්‍රදර්ශනය කරගෙන ඉල්ලන්නේ මොකක්ද? Aunty Tassie, what do you have to say? Today I'm very concerned, Chiranta, about this story that is going around about that young couple who was harassed by the Kolpiti police. You know, this young boy and his girlfriend were at 8:30 in the evening. They were in a tuk-tuk trying to go somewhere, and the Kolpiti police here at this junction here, Gaul Road, I think Dharmapala Junction, had stopped them and just harassed them. They stripped that poor man down to his underwear, right? I mean, what nonsense is this, Chiranta? They found a pair of nail-cutting scissors and accused him of being a drug user because he had a pair of scissors. I mean, does the police really have nothing better to do? You know, these are the same police who stand here with us every Thursday. But when we were troubled, when we had a troublemaker here, did they come to even help us? No. When Chris, my friend, went and spoke to them, they didn't even bother to take one step towards us to help us. These same people are harassing innocent people who are just getting into a tuk-tuk and going for a ride. And this is a prominent person's son who we're talking about, and I don't think, I'm hoping and praying that they will, file action for what happened that day, because this was totally, I mean, we're not safe, no, Chiranta. At 8:30 in the night, if people are going to be harassed and pulled out of a three-wheeler and then strip searched, all of their belongings from their purse and the handbag thrown onto the pavement, what sort of behavior is this? Is this the Sri Lanka that you and I grew up in? Definitely not. What has happened to the police force of this country? I have been asking this question for weeks, isn't it, Chiranta, about the police force. Is it because we have such a role model as the acting IGP right now that all the others can get away with whatever they want? Is that what we are setting a precedent with? When I watched or read about this incident, I was so flabbergasted. I have children. We all have children. What if one of them is the one who is going to be attacked like this or harassed like this? Is it only when something happens to our own that we will react? We should all be feeling this pain and this shock at the treatment. We've seen a lot of police brutality, Chiranta, over the last few years. But this was totally unnecessary. The police were not provoked at all. And I need to speak on their behalf today, because this is the story that has just shocked me to the core today. And I think it's a reflection of, the person we have at the top. That's what I'm worried about. And is this setting a precedent for what is to follow? I'm really worried, Chiranta. I used to always think of the police as people who are there to protect us, the common citizen. So I don't feel that way anymore, and it's really sad. Right.
ඉතින් මේ තියෙන ජනතාවගේ විරෝධය මේ අවස්ථාවේදී ඇයි ජනතාව විරෝධය ඉදිරිපත් කරන්නේ? මොකද්ද මේ හේතු? මේවා පැහැදිලි. අපේ රටේ දැන් අපිට කාට හරි කියන්න පුළුවන් අයි බදු ගෙව්වම මොකද? බදු ගෙවන්න ඕනේනේ. ටැක්ස් ෆයිල් හරියම මොකද? ටැක්ස් ෆයිල් වලට ටැක්ස් හරින් කියන්නේ බදු ගෙවන්න ඉන්න ඕනේනේ රටක. හරි. නමුත් වියදම් අඩු කරන්න මොනවද කරලා තියෙන්නේ? නමුත් වියදම පරිපාලනය කරන්න මොනවද කරලා තියෙන්නේ? දූෂණ අක්‍රමිකතා නවත්තන්න මොනවද කරලා තියෙන්නේ? කෝ නීතිය? මේ රට බංකොලොත් කරපු එකට විරුද්ධව නීතිය ක්‍රියාත්මක නොකර හරි ඒ බංකොලොත් කරපු අයගේ රජයේ ඒ දේවල් රාජසන්තක කරගන්න කටයුතු කරනවා වෙනුවට ඔවුන්ට දඩ නියම කළ මේ රටේ ජනතාවට යම් සහනයක් ලබා දෙනවා වෙනුවට ජනතාව මතම බංකොලොත් වෙච්ච රටක ජනතාව මතම නැවත බදුබර පටවනවා. ඉතින් මේ බදු බර පටවන්න එක පටවන්නේ මේ රට ආර්ථිකව වැටිලා තියෙන අවස්ථාවක. මෙතනයි ප්‍රශ්නේ. මේ රට ආර්ථිකව සංකෝචනය වෙමින් තිබිච්ච අවස්ථාවක තමයි ඒත් එක්කම කුඩා වර්ධනයක් පෙන්වන අවස්ථාවක තමයි මේ ආකාරයෙන් බදු ගහන්න පටන් අරගෙන තියෙන්නේ. බදු ගහන්න ඒක ප්‍රශ්නයක් නෑ. මල නොතරා රොන් ගන්න ඕනේ කියලා කතාවකුත් තියෙනවා. අපි අහලා තියෙනවා. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ ඒ ගන්න රොන් අරගෙන ගිහිල්ලා මුන් කරන වැඩ තමයි ප්‍රශ්නේ. අපි අපේ රටෙන් අපිට සේවයක් ලැබෙනවා නම් හොඳට නීතිය ක්‍රියාත්මක වෙන රටක් තියෙනවා නම් මේ ප්‍රශ්නේ ඒ බදු ගෙවිල්ල ප්‍රශ්නයක් නෑ. මොකද අපිට ඒ හා සමාන සේවාවක් ලැබෙනවා නම්. නමුත් දැන් මෙතන අපි බලන්න මේ කොල්ලු පිටිය මේ දැන් සිදු වෙලා තියෙන දේ. අතනින් අච්චරයි වාහන යන අර පැත්තෙන් යන වාහන ප්‍රමාණය බලන්න මේ පැත්තෙන් යන වාහන ප්‍රමාණය බලන්න. මේ පැත්තට මේ මාර්ග ඉංජිනේරුවරු වෙලානේ මේගොල්ලෝ. මාර්ග නිර්මාණශීලියෝ වෙලා මේ කොළඹ මහනගර සභාවේ වැඩේ පොලිසිය කරලා මේ පැත්තෙන් මෙහෙට හිර කරලා කොහොම හරි අපේ විරෝධතාවට නම් වැඩි අවධානයක් යොමු වෙනවා මේ හේතුවේ. එහෙනම් අපි ඒකට මුකුත් කියන්න හොඳ නැහැ. කෙසේ නමුත් මතක තියාගන්න අපිට මේ විදියට රට ගෙනියන්න දෙන්න බෑ. අපි පුරවැසියන් හැටියට මේ විදියට රට ගෙනියන්න දුන්නොත් අපි කොහේ කෙරවල වෙයිද? අපෙන් හොරා කන සල්ලි වලට හොරා කන්න තවත් සල්ලි දෙනවා. ඒකද ක්‍රමේ. බදු ගෙවන්න ඕනේ. හරි අපිත් පිළිගන්නවා. අපි බදු ගෙවන්න අපි පසුබට වෙන්නේ අපි ආදරෙයි අපේ රටට. අපි බදු ගෙවන්නේ අපේ රටට. හැබැයි ඒ බදු ගෙවන බදු වලින් මේ පාලකයන්ට නාඩගම් අපිට අනුමත කරන්න බෑ. පාලකයන්ගේ වියදම් දූෂණ අක්‍රමිකතා අපිට අනුමත කරන්න බෑ. ඒවට විරුද්ධව නීතිය ක්‍රියාත්මක කරනවා නම් මිනිස්සු පසුබට වෙන්නේ නැහැ කවදක්වත් ටැක්ස් ෆයිල් එකක් අරින්න. ඒකයි ඇත්ත. හරි. එතකොට විශේෂයෙන්ම මේ අවස්ථාවේදී ප්‍රධාන මාධ්‍ය ඇවිත්ලා කියනවා මේ රටේ අමතක කරන්න බෑ මේ ප්‍රශ්න. එදා මේ ඩබලක් ඇවිල්ලා කරපු මේ රටට කරපු විනාශය අමතක කරන්න බෑ. ඉතින් ඒ ආකාරයෙන් විරෝධය ඉදිරිපත් කරමින් පවතිනවා. විශේෂයෙන්ම තවත් කියන්නට එක කාරණාවක් තියෙනවා. අපි හිතනවා මේ යුක්තිය කියලා මෙහෙයුමක් කරලා මේ දේ කරනවා. හැබැයි යුක්තිය කියන වචනේ අද මාධ්‍ය භාවිතා කිරීම සම්බන්ධයෙන් මගේ තියෙන්නේ ලොකු කලකිරීමක්. මොකද ජස්ටිස් කියන වචනේ ඊටමත් පුළුල් විශාල වටිනාකමක් තියෙන වචනයක්. ඒක මේ දේශබන්දු තෙන්නකෝන්ගේ පොලිස්පතිකම තහවුරු කරගන්න නටන නාට්‍යයකට ඒ වගේ වචනයක් යොදා ගන්න එක හරිද මං අහන්නේ. හරි මම මාධ්‍යෙන් සියලුම මාධ්‍ය ආයතන වලින් සමාජ මාධ්‍ය වලින් ඉල්ලීමක් කරනවා. තවදුරටත් මෙය යුක්තිය කියන වචනය භාවිතා කරන්න එපා මේ නාට්‍යයට. යුක්තේ නාට්‍ය කියලා පාවිච්චි කරන්න. නැත්තම් තෙන්නකෝන්ගේ නාට්‍ය, අලස්ගේ නාට්‍ය, ටිරාන්ගේ නාට්‍ය ඕන තරම් නම් තියෙනවා. යුක්තිය කියන වචනය භාවිතා කරන්න එපා. ඒ වචනේ වටිනාකම මේ ආකාරයෙන් පළුදු කරන්නට ඉඩ දෙන්න එපා කියන එක සියලුම මාධ්‍ය ආයතන හා විශේෂයෙන්ම සමාජ මාධ්‍ය පිටුවලින් ඉල්ලීමක් කරනවා. මේ අවස්ථාවේ ඔබ දකින්නේ ලිබර්ටි වටරවුම අසල දැන් කොහොමද මේ දැන් බදු තාම අගොල්ලන්ට වැදුන්නේ නැද්ද? තාම බඩු ගණන් ගිහිල්ලාද එකපාරට වැඩි වුණාද? මොකද උනේ පළවෙනිදායින් පස්සේ? පළවෙනිදා වද ඔක්කොම වැඩි කරලා තියෙන දැන්. කිසිම දෙයක් ලාභෙට ඈ ලුණු එදා මම කීල්සකට ලුණු ගෙඩියක්වත් නැහැ. ලුණු ගෙඩියක්වත් නැහැ. කියන ලුණු නැහැලු. එතකොට අපි කිව්වා මේ ලුණු මේ උලක් නැහැ ලුණු නැහැලු ඒ කීල්සක කියලා ලුණු නැහැ කියලා. අපිට හිනාත් එකපාරේ මාන් කියලා මේක මාර වැඩක් නෑ. කොහොම මේ නැත්ත කාලේ ලුණු නැහැ කියන්නේ මාර පුදුමයක් නේද? කියලා. ඒක අපි මොනවා කරලා නෑ බඩු නැහැලු. ඉන්දියාව ගේන්නේ නැහැලු ලුණු.
ඒගොල්ලෝ පිටරටින් ගෙන්නලා ලංකාව මොනවද කණ්ඩ තව ටික තව ඉස්සරහට කණ්ඩ නැතුවන මිනිස්සුන්ට. ඕකයි වෙන්නේ. කියන්නේ හැමදේම බඩුත් ගන්න බඩුත් නැහැ කණ්ඩත් නැහැ. ඒක මේ මොනවද කරන්නේ මේක රජය මොනවද කරන්නේ ඒගොල්ලෝ වල කියන්නේ ඒගොල්ලෝ සැප ඒගොල්ලෝ දින්නවා ඒගොල්ලෝ වටවන්දනවා වෙන් යන ආද ඉන්න මිනිහට නැහැ රට ගිහිල්ලා කියනවා අපි මේ දුප්පත් මිනිහට කිසිම දෙයක් නැහැ කණ්ඩත් නැහැ බොණ්ඩත් නැහැ මැරෙන්න තමයි එන්නේ දැන් කියන මේ මොනවාද කවුද කිව්වා ඉන්නකනේ ලුණු පොලේ තියනවලු කිලෝ එක 10ක්ලු ලුණු කිලෝ එක 10ක් කියලා ලුණු කයියේ ලුණු කන්න බෑ ලුණු 10ක් දීලා මම ගිහ පොලේ රුපියල් 10යි ලුණු කිලෝ එක ගණීද කවුරුත් ගහට ගිහිල්ලා සමරක් ඔය මම හිතන්නේ ඕගොල්ලෝගේ පැතිවල කඩවල ජාතික පොලේ ජාතික කීර්ස් එක ලුණු පොතු විතරයි තිබුණේ කිසිම ඒලවල මේ පැත්තෙන් ගන්න එළු මාළු පිටකොඩ ඒකට වෙච්ච ගණන් මිනිස්සුන් පිටමංග බම්මන අද පිටකොඩ ගන්න බෙලවලු ගණාම එළවලු කන්න බෑ මිනිස්සුන්ට මස් කැල්ල කන්න බෑ කුකුළු කිලෝක 2000 ගණනයි එම්ම මාසක් අරක් මාස 5000 ගණනයි කිලෝ එක මම කන්නේ නිකන් ඒගොල්ලෝගේ එක ඒක මිනිස්සු කොහම ජීවත් කො නැත්නම් මේ වන කාට නැත්නම් සමරන්න හම්බුන්නේ නැහැ බඩු නැහනේ කොහමද කන්නේ පල්ලි ගිහලා තියෙනක හොයාගෙන අපි කෑවා මේ මොනවද මේගොල්ලෝ කරන්නේ සීනි නෑ සීනි ගණන් ඒ පැත්තේ කොහොම ඒගොල්ලෝ ඉස්සෙමතර කොහොම ගණන් උස්සගෙන යන දුප්පත් මිනිහන කන්නේ නැත්නම් ඉන්න වෙන්නේ ඒක වෙලා තියෙන්නේ මම හොයන්නේ මොකම සාහනයක් දීප මිනිස්සුන්ට මේ අලුත් අවුරුදු මිනිස්සු මේ කොහොම නායෙන් යන බඩු නෑ අනේ අරේ ගියා බඩු නෑනේ මේ ගියා මට අපිට කියලා වැඩ නැහැ. ඔක රජිත් එක්ක කතා කරගන්න කිව්වා. මේ වලට එන්නේ සහභාගී වෙන්න එන්නෙත් නැහැ සමහර කට්ටිය. කිව්වා බඩු නැහැ. මගේ බඩු නැත්නම් රජයට කියලා රණිනි හංගන්න කිව්වා. වෙන මොනවා කියන්නේ ස්තුතියි. ඔව් විශේෂයෙන්ම අද මම මේ ස්කාර්ෆ් එකක් දාගෙන ඉන්නවා. ඔයගොල්ලන්ට පේනවා ඇති පලස්තීනය වෙනුවෙන් ස්කාර්ෆ් එක. මම පලස්තීනය වෙනුවෙන් කතා කරනවායි කියලා යම් පිරිසකට රිදිලා තියෙනවා. මේක කරුණාකරලා තේරුම් ගන්න. මම පලස්තීනය වෙනුවෙන් හිටින්නේ ත්‍රස්තවාදී කණ්ඩායම් කරන දේවල් අනුමත කරන්න නෙමෙයි. මම පලස්තීනය වෙනුවෙන් පෙනී සිටින්නේ ඊශ්‍රායලයේ මේ වෙලාවේ ත්‍රස්තවාදීන් ඉලක්ක කරගෙන කියලා සාමාන්‍ය ජනතාවට කරන පීඩනය ඒ විනාශය අනුමත කරන්න නෙමෙයි. මම පලස්තීනය වෙනුවෙන් හිටින්නේ පීඩිතයා සමග හිට ගැනීම මනුෂ්‍ය ස්වභාවය නිසා. ඔබ මිනිස්සෙක්ද කියලා හිතන්න. කාට හරි කවුරු හරි ගහනකොට ඒක බලන් ඉඳලා අප්පුඩි ගහලා හුරේ දාන එකද හරි නැත්නම් එයට විරුද්ධව කතා කරන එකද ක්‍රියා කරන එකද හරි. ඉතින් මට මෙතනදී පලස්තීනය හරිද ඊශ්‍රායලය හරිද කියන එක අදාළ නැහැ. නමුත් මතක තියාගන්න. පලස්තීනය වුවත් ඊශ්‍රායලය වුවත් යුද්ධය කියන කාරණාව war is wrong. යුද්ධය වැරදි. ඒ හින්දා සාමය ඉල්ලලා ඒ රටවල් දෙක තුල සාමය ඉල්ලලා පලස්තීනයේ ඒ ගැටලුවට විසඳුම් ඉල්ලලා මිනිස්සු කතා කරන එක ඔබලාට දරාගෙන ඉන්න බැරි නම් සමා වෙන්න. ඒක කරන්න දෙයක් නැහැ. මොකද එදා කාලේ ඉඳන් පීඩිතයා සමග හිට ගන්නට කටයුතු කරලා තියෙනවා. ඊශ්‍රායලයේ රජයක් හැටියට ඒ කාලේ ඒ කියන්නේ ඔබ දන්නවා ඇති සෙලිබ්‍රයිට් කියලා දේවල් ඒ සෙලිබ්‍රයිට් නෙමෙයි ඇත්තටම මේ පෙගසස් කියලා එකක් තියෙනවා. ඒ පෙගසස් හැදුවේ ලෝකේ මාධ්‍යවේදීන් මානව හිමිකම් ක්‍රියාකාරීන් ඒ මුදුකාංගයේ හරහා මහත් ලෙස පීඩනයට ලක් වුණා. ඒ වගේම මර්ධනයට ලක් වුණා. ඊට සමහරක් අය මරණයටත් ලක් වුණා. මේ පෙගසස් මුදුකාංගයේ ඊශ්‍රායලයේ සමාගමක් නිපදවුවේ. ඉතින් ඒවා මකන්න බෑ. ඒවා ඉරේසර් කෑල්ලක් කරන් මකලා කියන්න බෑ මේක මෙහෙමයි කියලා. ඇමරිකාවට කරන්න බැරි දේවල් ඇමරිකාව ඊශ්‍රායලය ලව්ව කරවලා තිනවා කාගේ බලල්ලතක්ද කියලා එකෙන් පැහැදිලි. මට අනුව නම් ඊශ්‍රායලය කියන්නේ ඇමරිකාවේ බලල්ලත. ඉතින් ඊශ්‍රායලෙන් ගුවන් යානා ගත්ත අය අර ඊශ්‍රායලෙන් මිග් යානා ගත්ත අයගේ දේශපාලන පාර්ශව අද වයර් ෂෝට් වෙලා තියෙනවා. ඒ ඩීල් ගහපු ඊශ්‍රායලයේත් එක්ක ඩීල් ගහපු අය වයර් ෂෝට් වෙලා තියෙනවා. ඉතින් ඒක මේ අනුමත කරන්න බෑ. ඉතින් මේ අවස්ථාවේදී මහජන අදහස් වලට යන් gentleman was stripped down to his
belongings from their purse and their handbag was just scattered all over the pavement. They were just innocent people going out for dinner. Please tell me, what are we paying our police force to do? Is it to harass innocent people like this? When we had a problem here at Liberty Circle and we have police who come out every Thursday here, we thought it was for our protection, but that day when we had a troublemaker here, they didn't take one step towards us to help us. Even though we went and appealed to them, they didn't come to help us. So I'm wondering now, why is it? What's happened to the law and order of our country? We always thought the police was there for us, to protect us, the common citizen. But now it doesn't seem like that. And I'm wondering whether all of this is a reflection of the person high up in the acting IGP position, who is not fit for that position at all. And I think we all know that. So is this a bad reflection of what is yet to come in the future? It's very, very upsetting me. Very, very upsetting for me today. Your good name, please. My name is Tassie Dana. Thank you. Please come. Can you come here? Chiranta, you stand behind this. No, Chiranta, recording, no? You're recording? Yeah. I want Chiranta also to talk. Outside. Hello, right? Madam, you also come get closer. No, I want the flag more Flag, than okay you. then. Okay, okay. Right. Sure. English or Sinhala? English. Wait, wait. Okay. Good evening. Today also we are gathered here at the Liberty Circle on account of system change and accountability. When we talk of accountability, Yeah, we will talk about how you will be gathered every week because continuously finding මේ අවස්ථාවේදී ප්‍රධාන මාධ්‍යට අදහස් දක්වමින් සිටිනවා ඒ පාර්ශව මේ ආකාරයෙන් ඒ ASසේ අර පැත්තෙන් එන වාහන ප්‍රමාණය ඔබට පේනවා ඇති මේ පැත්තෙන් එන වාහන ප්‍රමාණය පේනවා ඇති මාර්ග ඉංජිනේරුවරු ශ්‍රී ලංකා පොලිසිය ලස්සනට මාර්ග පරිපාලනයේ රථ වාහන පරිපාලනය කරලා අපිට මේ පැත්තට වැඩියෙන් බලන්න කට්ටිය සෙට් කරලා මම දන්නේ කොහොමද on account of system change and accountability. We have been doing this for over 1.5 years. We meet here. We also meet at Timbiriga Siaya. We are a group of citizens who are not interested in, not involved in any political party. We just want to see a better Sri Lanka. When we talk of system change and accountability, one main thing we'd like to speak about is the Easter attacks. This poster I'm holding says, in Sinhalese says, justice delayed is justice denied, which is true. Easter attack happened almost 5 years ago. 269 people died. To date, we are unable to find out who the mastermind behind this is, who's responsible for this, right? We have had, we've had a president who said, I was abroad, I'm not responsible. We've had a prime minister who said, I was locked out of Security Council meetings. Anyway, at the end of the day, there's nobody who's responsible. So why do we need these people? 1.5 years ago, when Gotabaya fled the country and Ranil Wickremesinghe took over, he assured us Sri Lankans that he would even get Scotland Yard involved to find out who's behind this attack. But Ranil Wickremesinghe, being the politician he is and the liar that he is, 3 months ago tells us no, I will not allow any foreign authority to investigate this. Why is this? Who is he trying to protect? Is he trying to protect people who elected him to this position? So these are questions that we have as citizens. We want accountability for this, right? It's 5 years almost now since this attack has occurred. Surely in a country which allocates 539 billion rupees for defense, when the country is bankrupt, surely even if we are unable to prevent such an occurrence happening, surely we are able to find out who is behind this. If we cannot find out who is behind this after allocating this much of money for defense and security, there is something wrong. We feel that this money is allocated for the security and defense of the 225, not the citizens. So this year, this new year in 2024, we ask our president to stand by what he himself said. As per our constitution, a presidential election is due this year. You yourself have said, Ranil Wickremesinghe, that you'll have it. Kindly ensure that you do. Don't come and tell us closer to the election, we are bankrupt, we don't have funds, or there's some other reason or something else. We need to do a referendum. We're not interested in any of that. We want this election
people want to come out and vote for a person of their choice. So ensure that you have this election. Thank you. Sorry, may I will take him as well? Yes, of course. Yeah. normally Chris, can you hold? Yes, I can. Tell me how much? Just point it at me. All right. මේ පොතේ යනවා පොත ඒක වෙනසක් තියෙනවා අර ඩෙන්ඩ් එක මෙතෙන්ද අර ඩෙන්ඩ් එකෙන් ප්ලග් එක මල්ලි පොඩක් අයින් My name is Chirant. Okay. My name is Chiranta Amarasinghe. I am a civil and human rights activist. Today we are gathered here at the Liberty Circle to show our discontent at the current government's processes which have involved, taxing the innocent and poor people of this country and taxing the people in the midst of an economic crisis which the government itself has declared that they were bankrupt in. So basically now people are being asked to pay taxes. Yes, we should pay taxes. Nobody is challenging that. People should have their tax files. Yes, that is correct. But people should be able to afford the taxes and people should be able to afford their basic needs before they start to pay taxes. And especially using the taxes, these politicians, they have not done anything to our country. What have they done? They have, for 75 years, we have gone, the rupee value has depreciated. What has happened to our rupee value? So basically, for the 75 years, this country has been bankrupted by these poor and bankrupted politicians who don't know how to do politics. And now they are coming with us with suppression and persecution and all these things. But the thing is, people, yes, should pay taxes, but people should be able to afford their basic needs before they start paying taxes, right? And also, in what world does we have an energy crisis? We want solar, right? In what world does that instead of promoting that, they are putting taxes on solar products? So how does that help the people to go into solar and solve the energy crisis? They don't want to solve the energy crisis because they want their stooges to get the commissions from the thermal power plants. This is the reality. I mean, if we are to have economic stability, there is ample. If you release the vehicle import ban, there will be about trillion rupee income to the government, where then the government does not have to tax the people on the VAT and the pay taxes and so on. Because simple fact is that once the vehicle import market is running, the financial institutions will get liquidity and their strength and their transfer cash flow will improve and the stability of the economic system will come back to its previous levels. But instead of doing that, they are banning, still they have not removed the import restrictions. I heard that they are going to remove import restrictions for small vehicles. That's a joke because in this country, people who are going to invest in this country, who are having the money and funds to do this type of investment, they will want good vehicles, not these Marutis and Battas. So please, this country needs to change. These politicians need to be held accountable, and the people who bankrupted this country need to be brought to justice. Thank you. ඇයි අපි යුක්තිය ඉල්ලන්නේ? අපි යුක්තිය ඉල්ලන්නේ අපිට පද්ධතිය වෙනස් කරගත යුතු නිසා. එසේනම් අද අපි සමුගන්නවා මොන හරි කියන්න කැමතිද? ජීවන වියදම ඉස්කෝල ළමයිගේ පොත් ඔක්කොම මේ ඊළඟ අවුරුද්දටම පොත් ගත්ත අරගෙනද ඉන්නේ ඔයගොල්ලෝ නැත්තම් තව භාගයක් ගන්න තියෙනවද? අපිට ගන්න තියෙනවා කොහොමද ගන්න එන්නම ජීවන වියදම වැඩි වෙනවා අපිට. හරිම කරදරයි ප්‍රශ්න ගොඩයි අපි වගේ දුප්පත් මිනිස්සුන්ට මෙහෙම ඉටගෙන ඉන්නේ ඇවිල්ලා මේ වල මොනවා හරි සාහනයක් තියෙන්න ඕනේ.
ඒ ගැන නම් කියලා වැඩක් නැහැ. විශේෂයෙන්ම එකක් අපිට කියන්න ඕනේ අපිට කියනවානේ අපි NGO ඩොලර් වලට මෙතනට එනවයි කියලා. එතකොට මේ මිනිස්සු මේ පිටිපස්සේ ඉන්න අය NGO ඩොලර් වලට දෙන්නේ. එහෙම NGO ඩොලර් තියෙනවා නම් පොත් ගන්න ඔච්චර දුක් විඳින්න ඕනේද? ඒ හින්දා NGO ඩොලර් ගන්නේ අපිද නැත්නම් මේක බලලා අපිට බනින ඔබලද කියන එක හොඳට හොයලා බලන්න. හරි? ඉතින් ඒ සමගම ඉබඩි වටරවුමේ විරෝධතාවය අද අවසන් වෙනවා. ශ්‍රී ලංකා පොලිසිය කොල්ලුපිටිය පොලිසියට ගොඩක් ස්තුතිවන්ත වෙනවා. අපේ උද්ඝෝෂණ ස්ථානයට වැඩි අවධානයක් ලබා දීම සඳහා මේ ආකාරයෙන් මාර්ගය නැවත හැසිරුවට. එතකොට මේ පැත්තට වැඩියෙන් වාහන ඇවිල්ලා මෙතන බ්ලොක් එකේ මිනිස්සුන්ට අපේ පුවරු ටික හරි කියෝගෙන යන්න අපේ අදහස් ටික හරි බලාගෙන යන්න අවකාශය ලබා දුන්නට කොල්ලුපිටිය පොලිසියට ගොඩක් ස්තුතිවන්ත වෙනවා. ඉතින් ආදරේ සිද්ධාලේප ආයතනයෙන් උත් මං හිතන්නේ ස්තුතිවන්ත වෙනවා ඇති. සිද්ධාලේප ආයතනයේ සිද්ධාලේප ආයතනයේ ජාත්‍යන්තරයට ගියා. අපේ මොනවා වුණත් අපේ රටේ දේවල් මේ අගයලා අපේ රටේ දේවල් වලට මේ ප්‍රොමෝට් කරාට අපි මං හිතන්නේ අපේ ලංකාවේ පොලිසියට අපි ස්තුතිවන්ත වෙන්න ඕනේ. සිද්ධාලේප ආයතනයේ විශේෂයෙන් මං හිතන්නේ. ඔය එදා මට අවසානම වශයෙන් මට එදා ඇඳුම් ගැලවපු වෙලාවේ දැන් ඔය ගිය පාර කොල්ලුපිටිය දැන් ඇඳුම් ගැලවලා අන්ඩර්වෑර් එකටනේ ගලවලා දෙන්නේ. මගේ අන්ඩර්වෑර් එකත් ගැලවුවනේ. මම ඒ වෙලේ වේදනාවෙන් යකෝ සිද්ධාලේප එකක් ඉල්ලලා නීතියේ හම්බුණා නම් එහෙම මොනවා වෙයිද කියලා මම මේ කල්පනා කරන්නේ. හැබැයි ඒකටත් කුරුණුවත්ත පොලිසියට ස්තුතිවන්ත වෙනවා. ඒකේ නිලධාරීන් කවුරුත් මං සල්ලි දීලත් සල්ලි දෙන්න ලෑස්ති. මගේ අතේ සල්ලි තිබුණා මං කිව්වම් ගේන්න කියලා ගෙනාවේ නැහැ. ඉතින් දැන් ඔබ දකිනවා පාරේ අවහිරතාවය ඉවත් කරනවා උද්ඝෝෂණය අවසන් වෙනකොට. ඉතින් ස්තුතියි අපිට දක්වන සහායට කොල්ලුපිටිය පොලිසිය. ඉතින් ආදරේ අරගලයට ජය වේවා, ශ්‍රී ලංකාවට ජය වේවා කියමින් මෙය කරන්න ඕනේ මේ යුක්තිය ගැන පොඩි දෙයක්. ඔව් මේ දැන් ඔය යුක්තිය කියලා ලොකුවට කියවලා මේ හාල් මැස්සෝ ටික ඔක්කොම අල්ලනෝනේ. ඔය ග්‍රෑම් ගණන් කුඩු ගේන මිනිස්සු ලොකු මහා පරිමාණයේ කුඩු ලංකාවට ගේන කට්ටිය අද වෙනතුරු අල්ලන්නේ නැහැ. ඇයි ඒ? ඉතින් මේක නිකන් නාට්‍යයක් චිරන්ත. හරිද? අපිට මතකයි අවුරුදු කීපයකට කලින් STF එකකින් හරිද? බටකරා නිමල් ලංසාගේ යට කියන්නේ කුඩු ලංසා කියලා. ඕනෙක් කෙනෙක් ලංකාවේ ඒක දන්නවා. මේ ඇමතිවරයෙක් දැන් පාර්ලිමේන්තුවේ ඉන්න රනිල්ට ඡන්ද දුන්නේ 134 දෙනෙක්ගෙන් එක්කෙනෙක්. එයාගේ ගෙදර වටකරාම හරිද අපිට මතකයි මහින්ද රාජපක්ෂ හෙලිකොප්ටර් එකෙන් ගිහිල්ලා එයාගේ ගෙදරට ගිහිල්ලා එයාව වළනගෙන එයාව බේරගෙන පොලිසිය එතනින් පිට කරපු විදිය අපිට මතකයි. ඉතින් මිනිස්සුන්ට මේව මතක තියන්න ලොකුවට මේ ඇවිල්ලා යුක්තිය ගැන කතා කරනකොට ඔය හාල් මැස්සෝ ටික අල්ලලා මේ ලංකාවට කුඩු ගේන ලොකු කට්ටියට නිදැල්ලේ ඉන්න දෙනකොට මේක මේ අපි මේ පොලිසියට හෝ ආරක්ෂා අංශයට කියන වැරදි නෙමෙයි. ඒගොල්ලෝ රාජකාරී ඉටු කරනවා. අපි දැක්කා STF එකෙන් තමයි ඒක වට කරේ. අපිට හොඳට මතකයි. හැබැයි දේශපාලඥයෝ රට රකින්න අපේ රාජපක්ෂ අපේ අප්පච්චි තමයි ගිහිල්ලා ඇවිල්ලා කුඩු ලංසාව බේරුවේ. ඉතින් මිනිස්සු මේවා ගැන අවධානයෙන් ඉන්න ඕන. දැන් ඒ රාජපක්ෂ රටේ ආර්ථික විනාශයට වගකිව යුතු කියලා උසාවියෙන් ඉහළම උසාවියෙන් කිව්වට පස්සේ අපේ රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා ඒගොල්ලොන්ව ආරක්ෂා කරනවා නම් ජනයා තීරණය කරන්න ඕනේ මේ වගේ දේශපාලඥයන් මේ වගේ මහල්ලන් දේශපාලන සිස්ටම් එකේ අවුරුදු 45ක් විතර හිටපු අවුරුදු 70කට වැඩි මේ මහල්ලන්ව තවත් රකින්නවාද තවත් ඡන්ද දෙනවාද කියලා ශ්‍රී ලාංකිකයන් තීරණය කරන්න ඕනේ. ඕබිසි. අවසාන වශයෙන් මට කියන්නට තියෙන්නේ පාස්කු ප්‍රහාරය කරපු අයත් ඒකට පසුබිම සකසපු අයත් ඒකට ආධාර අනවල දුන්න අයත් එකයි ඒකට යුක්තිය ඉටු නොකර උඩ බලාගෙන සිටින අයත් එකයි. එකම බරපතල පාපය ඔවුන් සිදු කරමින් සිටිනේ යුක්තිය අහිමි කරමින් ඒ කඳුළු වලට. එහෙමනම් ඒ කියන්නේ මම මේ කිව්වේ රනිලුත් පාස්කු ප්‍රහාරයේ යුක්තිය අහිමි කරපු පාස්කු ප්‍රහාරයට සම්බන්ධ කෙනෙක් ඒ නිසා. හරි. හොදගෙන එන්න ලෑස්ති වෙන්න එපා. අර බබාලා දෙන්න අර කවුද මේ කවුද මේ අර ඇමතිලා දෙන්න දාගෙන මනුෂ්‍යවයි හරින්වයි දාගෙන බබාලා වෙන්න එපා. යුක්තිය ඉටු කරන්න ඉදිරිපත් වෙලා කටයුතු කරන්න. බොහොම ස්තුතියි. හරි දේ කරනවා නම් අදටත් රනිල් වෙනුවෙන් මිනිස්සු හඬ නගන්න එළියට එයි. හරි දේ කරනවා නම් හැබැයි මේ යන්නේ හරි මාර්ගෙ නෙමෙයි. බොහොම ස්තුතියි. ආදරය අරගලයට ජය වේවා. ශ්‍රී ලංකාවට ජය වේවා. ලස්සන රටක් උදා වේවා. ඔබටත් පුළුවන් සෑම බ්‍රහස්පතින්දා දිනකම සවස් 5-6 අතර එම ස්ථානයට එකතු වෙන්න. ඔබෙත් මගෙත් වගකීම ලංකා මාතාව වෙනුවෙන් ඉටු කරමු. ජය වේවා.